ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයාලා මුලින් දැක්කා වගේම කොහොමද ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. ඔයාලට මේකට ඇප් එකක් ගොන වෙනවා pixellab කියලා. ඒ ඇප් එක ඔයාගේ ෆෝන් එකේ නැත්නම් දැම්ම Play Store එකේ ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ Play Store එකේ ගිහලා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා පස්සේ කොහොමද එඩිට් කරන්න කියලා බලන්න අපි යමු වීඩියෝ එකට. ඔයාලා යාළුවනේ pixellab ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරලා මෙතන cancel කියන එක දෙන්න. cancel කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේ new text කියන එක delete කරන්න මෙන්න මේ icon එක touch කරලා okay දෙන්න. ඊට පස්සේ යනවා අපිට තියෙන්නේ image එකේ size එක වෙනස් කරගන්න එක. මෙතන 33 touch කරලා ඔයා image size කියන එකට යන්න. ඒකට ගිහිල්ලා ඔයා මෙතන custom කියන එක touch කරලා YouTube thumbnail කියන එක දීලා okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් image එකේ size එක වෙනස් කරගන්න. ඉතින් ඊට පස්සේ තියෙන්නේ ඔයාලට මෙන්න මේ plus icon උඩ touch කරන්න. touch කරලා from gallery කියන එකට යන්න. gallery කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ඔයාලට පෙන්නයි මේ ෆොටෝ එක ඔයා add කරගන්න ඕනේ. ඉතින් මම ඉදිරියේදී කියන්නම් මේ ෆොටෝ එක කොහොමද ඔයාලා ගැලරි එකේ ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ ඩොට් එකෙන් අල්ලලා ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ගානට ඇඩ්ජස්ට් කරලා හදාගන්න. මේ විදිහට ෆුල් පිරනකම්ම මේ ෆොටෝ එක ගානට ඇඩ්ජස්ට් කරලා හදාගන්න ඕනේ ඔයාලා. හරි යනු ඊළඟට තියෙන්නේ අපේ අනිත් ෆොටෝ එක ඇඩ් කරගන්න එක. අයත් ප්ලස් මාක් එක උඩ ටච් කරන්න. ඒක ටච් කරලා from gallery වලට යන්න. gallery එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් PNG image ඔයාලගේ gallery එකෙන් තෝරලා මේකට දෙන්න. මේ PNG image ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලාත් මම කියන්නම් වීඩියෝ එක ඉස්සරහදී. ඔයාලට නැත්තම් පුළුවන් ඔයාලට Google එකට ගිහිල්ලා PNG කියලා ටයිප් කරලා මේ වගේ ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ icon එක ටච් කරලා මෙතන erase color කියන එක දෙන්න. erase color කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේ සුදු පාට background එක මේ ෆොටෝ එකෙන් අයින් කරගන්න. මෙතන enable කියන එක ටික් එක දාන්න. ටික් එක දාලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට සුදු පාට background එක අයින් කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන්නේ මේක ඕන තැනින් ප්ලේස් කරගන්න එක. මේ විදිහට මම ප්ලේස් කරලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට ෆොටෝ එක තියාගත්තට පස්සේ ඊළඟට ඔයාලට ගන්න තියෙන්නේ පල්ලෙහාට මෙන්න මේ ප්ලස් icon උඩ ටච් කරලා හරි නැත්නම් මේක එහා මෙහා කරලා ඔයාලට පුළුවන් මේකේ color balance එක, ඒ කියන්නේ capacity එක වෙනස් කරගන්න. මේ විදිහට capacity එක තියාලා හරි ලකුණ දෙන්න ඔයාලට ඇති ප්‍රමාණයට තියලා. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපිට තියෙන්නේ මේකට text එකක් දාගන්න එක. ඔය ටෙක්ස්ට් එකක් දාන්න ඕන නම් මෙතන පල්ලෙහා කැපිටල් අකුරක් අකුරක් පේනවා. ඒක උඩ ටච් කරලා මෙන්න මේ new text කියන එක ගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ Google Chrome එක ඕපන් කරගන්න එක. මොකද මේකට ෆොන්ට් එකක් දාද්දී සිංහල ෆොන්ට් දානවා නම් හොඳම මෙන්න මේ Unicode to FMAB converter කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන Unicode කියලා තියෙන තැන ඔයා ටයිප් කරගන්න කැමති වචන ටයිප් කරගන්න එක. ඔයා Google search කරනවා මෙතන Unicode to FMAB converter කියලා search කරා නම් ඔයාලට මෙතන site එකට එන්න පුළුවන්. ඉතින් මම මෙතන මට අවශ්‍ය දේ මම මේ විදිහට ටයිප් කරගන්නවා. ඉතින් මේ විදිහට ටයිප් කරගෙන පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මෙතන තියෙන එක ඔයා කට් කරගන්න. select කරලා කට් කරගන්න. කට් කරගත්තාට පස්සේ ආපහු ඔයා යන්න ඕනේ pixellab app එකට. ඇප් එකට ගියාට පස්සේ ආපහු මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් කලින් තිබ්බා වගේම. ඔයා මෙතන edit කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතන අර කට් කරන්න ආපු එක මෙතන paste කරන්න. paste කරලා okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේකේ font එක මාරු කරන එක. මේ විදිහට ඔයාලා font කියන එක උඩ ටච් කරන්න. font කියන එක උඩ ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් my font වලට ගිහිල්ලා ඔයාගේ phone එකේ download කරලා තියෙන font මේකටන්ට add කරගන්න. ඉතින් ඔයාලට මේ ෆොන්ට් ඒ වගේම PNG ෆොටෝස් සහ අපි මුලින්ම දාවතු ෆොටෝ එක ඔයාලට පුළුවන් පහළෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් ඇති. ඒ link එකෙන් ගිහින් download කරන්න. ඒ link එක ටච් කරාට පස්සේ ඒක link එක unlock කරගන්න කොහොමද කියලා එතනම වීඩියෝ එකක් ඇති. ඔයාලට ඒක තේරෙන්නේ නැත්නම් ඒක බලලා link එක unlock කරගෙන මේ ටික download කරගන්න. ඉතින් කැමති ෆොන්ට් එකක් දුන්නාට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ color එක මාරු කරගන්න එක. color එක black color එකක් දෙන්න ඕනේ. black color එක තෝරලා හරි ලකුණු දෙන්න. ඊට පස්සේ ඊට මෙහා පැත්තේ තියෙනවා size කියලා එකක්. අනේ ඒක උඩ ටච් කරලා ඔයාලට පුළුවන් size එක වෙනස් කරගන්න මේ ෆොන්ට් එකේ. ඊට පස්සේ මේ විදිහට text එකේ size එක ගානට adjust කරලා මේක කැමති විදිහට තියාගන්න මෙතන place කරලා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට ගන්න තියෙන්නේ මේක ගානට ආපහු place කරලා Tamanට කැමති නම් size එක වැඩි කරගන්න එක. ඊට පස්සේ size එක හදාන්න මෙතන හරි ලකුණු ටච් කරලා ඔයාලට පුළුවන් කැමති නම් මේ ටෙක්ස්ට් එකේ capacity එක තව ටිකක් අඩු කරගන්න. මේ මොකද background එකට ගැලපෙන විදිහට capacity එක අපි හදා ගන්න ඕනේ. capacity කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් capacity එක ගානට අඩු වැඩි කරලා හදා ගන්න. ඉතින් තමන් කැමති ගානකට capacity එක තියාන හරි ලකුණු ටච් කරන්න.
ඉතින් ඊට පස්සේ යාළුවන්ට පුළුවන් කැමති නම් මේ ෆොටෝ එක ආපහු ප්ලේස් එක වෙනස් කරන්න තමන්ට ටෙක්ස්ට් එක ගැලපෙන විදිහට මේ PNG ෆොටෝ එකත් ප්ලේස් කරගන්න. ඉතින් යාළුවනේ මේ ඔක්කොම වැඩ ටික ඉවරලා ඔයාලට පුළුවන් ෆොටෝ එක මෙන්න මේ අයිකන් උඩ ටච් කරලා save as image ගිහිල්ලා මෙතනින් save to gallery දීලා මේ image එක save කරගන්න. ඉතින් යාළුවනේ අද ගෙන අප වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා. වැදගත් වුණා කියලා ඔයාලට හිතනවා නම් වීඩියෝ එක like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න. අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමුතුරු ගිහින් එන්න. සුබ දවසක්.